පැෂන් ෆෘට් ලැලි මේ විදියට කාලා තියෙනවද? මේක හදලා බැලුවොත් ඔයා කවදාකවත් පැෂන් ෆෘට් ලැලි විසිட் කරලා එකක් නැහැ. ඉතින් පැෂන් ෆෘට් හොඳට පිරිසිදු කරගන්න. ඊළඟට පල්ප් එක වෙන් කරගන්න. පැෂන් ෆෘට් වල විටමින් A අපේ ස්කින් එකට, විෂන් එකට වගේම ඉමුනිටි සිස්ටම් එකට ලොකු බෙනිෆිට් එකක් එකතු කරනවා. පල්ප් එක අයින් කරගත්තට පස්සේ අපි මේ ලෙලි ටික විනාඩි 30ක් තඹ ගන්න ඕනේ. එහෙම තඹගත්තට පස්සේ අපිට උඩ තියෙන මේ කාපාට පොත්ත නිකම්ම ගලවලා අයින් කරන්න පුළුවන්. ඊළඟට මේ පුළුන් වගේ කොටස වතුර දාන්නේ නැතුව හොඳට පේස්ට් එකක් එන විදිහට බ්ලෙන්ඩ් කරගන්න. මම අද මේක පොඩි ක්‍රන්චි ගතියට තමයි බ්ලෙන්ඩ් කරගන්නේ. ඔයා කැමති නම් ඒ විදිහට බ්ලෙන්ඩ් කරගන්නත් පුළුවන්. ඊළඟට මේ පල්ප් එකත් වතුර දාන්නේ නැතුව හොඳට බ්ලෙන්ඩ් කරගෙන ඇට අයින් කරගන්න. දැන් අපි පල්ප් එකයි හදාගත්ත පේස්ට් එකයි දෙකම එකට එකතු කරලා හොඳට මික්ස් කරගන්නවා. ඊළඟට ඒකටම සීනිත් එකතු කරලා හොඳට මික්ස් කරගන්න. අඩු ගින්දරේ මේක ලිපේ තියලා මේ ප්‍රමාණය හරියට භාගයක් අඩු වුණාට පස්සේ අපි මේකට රසායන ලුණු දෙයි ඇඹුල් භාගයක් එකතු කරනවා. ඒ අතරතුර අපි බෝතල් ටික රෙඩි කරගන්න. මෙන්න මේක තමයි අපේ පැෂන් ෆෘට් ජෑම් එකේ ටෙක්ස්චර් එක. ඔයාට ඇඟිල්ලට පොඩ්ඩක් අරගෙන බලන්න පුළුවන් අපේ ජෑම් එකේ ටෙක්ස්චර් එක. හරියට මේ මං කරනවා වගේ. විශ්වාස කරන්න මේ ජෑම් එක හරිම රසයි. කඩේ ජෑම් වලට වැඩිය. මේක ෆ්‍රිජ් එකේ දාලා මාස 3ක් 6ක් අතර කාලයක් තියාගන්න පුළුවන්. හැබැයි මං ගැරන්ටි ඔයාට මේක එච්චර කාලයක් පරිස්සම් කරගන්න බැරි වෙයි කියලා. බටර් ගාපු පාන් පැත්තකට ජෑම් ටිකක් ගාලා රස බලන වෙලාව. ගිහින් එන්න සුබ දවසක්.